මැටි නම් හම්බුණා. අද වතුර හම්බෙයිද නේ? අරුණේ. ඒ හොරගෙඩි සෙට් එක අද මට වතුර හම්බෙයිද? ආයිබෝවන් වාසනාවන්. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අර ගල කඩන්න ගත්ත අයිනේදි මට හිතෙන්නේ ඒක සුදු කිරවනා ගලක් කියලා. ඒ ගලේ වතුර ගැලවිලා එනකොට අපේ සීයගේ රැවුල කපන දැලි පිහිය වගේ නිකන්. ආ හොරගෙඩිය වගේ බලන් ඉන්න ඕනේ. ඒ වුණාට ෆලෝ කරලා නෑ නේ. අනිවාර්යෙන් ෆලෝ කරන්න. නැත්තම් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගියා කියලා මට මුකුත් කියන්න එපා. ඒ ගල මගේ පරණ තරහකාරයෙක් දෝ ඔය. මේ කඩන් ඇවිල්ලා තියෙන තවත් ටිකක් තියෙනවා. දැක්කද ඒ ගල කොච්චර ගැඹුරට තියෙනවද කියලා? ගල් පතුරු සවලෙන් විසික් කරන්න අමාරුනේ, විසික් කරන්න අමාරු ලොකු ගල් පතුරු ටික මං උඩට අතෙන් විසික් කරා. නැත්තම් මගේ ඔළුවනේ පැලෙන්නේ. ඉතින් හොඳයි. ඔන්න ගල් ටික නම් අයින් කරගත්තා එන ගේමක් දීලා හැබැයි. ඔන්න ඉතින් අද ගෙනාවා ලයික් කමෙන්ට් දාන මගේ හොරගෙඩි සෙට් එකට කෑමක්. හැබැයි වැලි වලින් තමයි හදලා තියෙන්නේ. ඒ මොනවාද? ඒ වැලි තලප තමයි ඒ. මේවා රස වුණාට මං නම් කැමති නෑ. ඔන්න ඉතින් බණ්ඩි ගෙඩිය පුරවන් නැවතත් සුපුරුදු පරිදි හාරන්න පටන් ගත්තා. කොහොමද ලිදේ සයිස් එකයි මගේ සයිස් එක? නිකන් කොණ්ඩේ කැමුවට මිරිස් කල්ලක් දැම්මා වගේ. අපි හාරමු අපි හාරමු වතුර සොයාම අපි හාරමු. කොච්චර හැරුවත් ඇයි අප්පා වතුර එන්නේ නැත්තේ? කොහොමද මේ හාර හාර ඉද්දි එකපාරටම වතුර පීල්ලක් ඇවිල්ලා මං උඩට ආවොත් වතුරත් එක්ක. කුරුමිට්ටන්ගේ ලෝකෙන් මතුවෙන එක කෙසේ වෙතත් මම නම් කුරුමිට්ටෙක් වෙයි කියලා මට වෙලාවකට හිතෙනවා මේ ලිද හාරන් යන යෑමට. අනේ අදත් මාව ලිඳ රැවට්ටුවනේ හැබැයි. අදත් මට බැලලා හරි කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යයෙන්ම හැම කමෙන්ට් එකකටම වගේ මම රිප්ලයි කරනවා. මොකද ඒකෙන් තමයි මම තව තවත් දිරිමත් වෙන්නේ. ඔයාලා හැමෝටම උතුරන්නම හරියන්නේ නෙවෙයි. ජය වේවා, බුදු සරණයි, ජේසු පිහිටයි, දෙවි පිහිටයි.